මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. ජාතියේ සංනිවේදකයා විශ්වාසය සමග පෙරට. රාත්‍රී 9යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති සංස්කරණය කුමාර ඇලපාත, ප්‍රකාශය ඥානින්ද පෙරේරා. දිවයින පුරා ක්‍රියාත්මක සංචරණ සීමා හෙට අලුයම 4ට තාවකාලිකව ඉවත් කරයි. දිස්ත්‍රික්ක 12ක ග්‍රාම සේවා වසම් රැසක් හෙට සිට හුදකලා තත්වයට. රට විවෘත කිරීමට අදාළ නව මාර්ගෝපදේශ නිකුත් වෙයි. කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව 2581 දක්වා ඉහළට. මෙවර රාජ්‍ය පොසොන් උත්සවය මිහින්තලේ රජමහා විහාරස්ථානයේදී ඇමරිකානු හා ඊශ්‍රායල ජනාධිපතිවරු ලබන 28 වෙනිදා හමු වෙති. නවසීලන්තයට එරෙහි ටෙස්ට් තරඟයේ ඉන්දිය පළමුවෙනිම ලකුණු 217කට සීමා වෙයි. මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. දිවයින පුරා ක්‍රියාත්මක සංචරණ සීමා හෙට අලුයම 4ට තාවකාලිකව ඉවත් කරයි. යලි 23 වෙනිදා රාත්‍රී 10 සිට සංචරණ සීමා පැනවෙන අතර 25 වෙනිදා අලුයම 4 දක්වා ක්‍රියාත්මකයි. හෙට අලුයම 4 සිට බලපැවැත්වෙන පරිදි දිස්ත්‍රික්ක 12ක ග්‍රාම නිලධාරී කොට්ටාශ ගණනාවක් හුදකලා කරන බව යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසයි. ඒ අනුව කොළඹ දෙමටකොඩ පොලිස් බල ප්‍රදේශයේ ආරාම ප්‍රදේශ හා 66 වත්ත, ගම්පා දිස්ත්‍රික්කයේ යටිහේන සියඹලාපේ වත්තේ සහ නාහේන යන ග්‍රාම නිලධාරී වසම්, අම්පාර දිස්ත්‍රික්කයේ නවවලක පිටිය ගම්මානය, මඩකලපුව එරාවුරු නිරබෝධි නගරීර, නිරබෝධි පටිහිර, මැංචකොළායි සහ බදුරිය ග්‍රාම නිලධාරී වසම්, කළුතර දිස්ත්‍රික්කයේ මාවස්කඩුව දකුණ සහ මිනේරිතැන්න සුනාමි ගම්මානය, යාපනයේ දිස්ත්‍රික්කයේ සාවට්කඩ්ඩු ග්‍රාම නිලධාරී වසම, මාතලේ දිස්ත්‍රික්කයේ දෙමදෝය නිකගොල්ල උතුර ග්‍රාම නිලධාරී වසම සහ කිවුලවාඩිය හා ගුරුවෙල ග්‍රාම නිලධාරී වසම්, පුත්තලම් දිස්ත්‍රික්කයේ මරක්ලගම, නුවරඑළිය දිස්ත්‍රික්කයේ කැරොලිනාවතු අයට අයත් කඩවලවත්ත කොටස, ගාල්ල දිස්ත්‍රික්කයේ ගෝනවල ග්‍රාම නිලධාරී වසමේ බොල්තුඩුව ගම සහ මාතර පැලෑන දකුණ ග්‍රාම නිලධාරී වසම් හුදකලා කිරීමට යටත් වනු ඇත. හෙට දිනේ සිට ජූලි මාස 5 වන දින දක්වා බලපැවැත්වෙන නව සංචරණ සීමා සෞඛ්‍ය අමාත්‍යාංශය නිකුත් කරයි. දිස්ත්‍රික්ක අනුව රෝගීන් වාර්තා වීම සැලකිල්ලට ගනිමින් දිස්ත්‍රික්ක වර්ගීකරණය කරනු ලැබේ. ඒ අනුව දිස්ත්‍රික්කවල තවදුරටත් සංචරණ සීමා ලිහිල් කිරීම හෝ දැඩි කිරීම සිදු කරන බව අමාත්‍යාංශය දැනුම් දෙයි. කොවිඩ් රෝගයේ පැතිරීම වැළැක්වීම සඳහා පුරුදු පුහුණු ජීවන රටා අඛණ්ඩව පවත්වාගෙන යා යුතුය. අන්තර් පළාත් සංචරණ සීමා තවදුරටත් ක්‍රියාත්මකයි. මෙම කාලය තුළ එක් නිවසකින් හෝ නවතැනකින් පිටවීමට අවසර දී ඇති පුද්ගලයින් සංඛ්‍යාව 2 දෙනෙකුයි. බස්නාහිර පළාතේ පොදු ප්‍රවාහන සේවා, අත්‍යවශ්‍ය සේවා, සේවක ප්‍රවාහනය සඳහා පමණක් ක්‍රියාත්මක විය යුතුය. සෙසු පළාත්වල මගී සංඛ්‍යාව ආසන ධාරිතාවෙන් 50%කට සීමා විය යුතුය. පෞද්ගලික සහ කුලී රථවල ගමන් කළ හැක්කේ උපරිමයෙන් 2 දෙනෙකුට පමණි. අත්‍යවශ්‍ය සේවා සහ උපයෝගිතා සේවා අවම කාර්ය මණ්ඩලයක් යටතේ පවත්වාගෙන යා යුතුය. රජයේ ආයතන හා පෞද්ගලික ආයතනවල සේවකයින් අවශ්‍යතාව මත ආයතන ප්‍රධානියාට ගෙන්වාගත හැකිය. හැකි සෑම විටම නිවසේ සිට වැඩ කිරීමට සේවකයින් උනන්දු කළ යුතු වෙයි. බස්නාහිර පළාත තුළ ආයතනමය රැස්වීම්, වැඩමුළු, සම්මන්ත්‍රණ ආදී සඳහා අවසර නැත. සෙසු පළාත්වල අත්‍යවශ්‍ය නම් පමණක් ආයතන රැස්වීම් පැවැත්විය හැකි අතර සහභාගී වන පිරිස 10 දෙනෙකුට සීමා විය යුතුය. එම පළාත්වල වැඩමුළු සහ සහභාගී විය හැකි සංඛ්‍යාව 25කි. කර්මාන්ත කටයුතු විශේෂිත ජෛව ආරක්ෂිත බුබුලක් වශයෙන් පවත්වාගෙන යා යුතු බව සෞඛ්‍ය අමාත්‍යාංශය කියයි. බැංකු සහ උකස් මධ්‍යස්ථාන ආදී මූල්‍ය ආයතන විවෘතව පවතී.
සෑම වේලාවකම මුළු ගනුදෙනුකරුවන්ගේ සංඛ්‍යාව 10ක් නොඉක්ම විය යුතුය. මෙම සංචරණ සීමා පවත්නා කාලය තුළ කෘෂි කර්මාන්ත කටයුතු සහ වැවිලි කර්මාන්ත කටයුතු පවත්වාගෙන යා හැකිය. එලිමහන් වෙළඳාම හා සතිපොළ පළාත් පාලන ආයතන විසින් පනවනු ලබන සීමා යටතේ විවෘත කළ හැකිය. ආර්ථික මධ්‍යස්ථාන විවෘත කළ හැකි තොග වෙළඳාම සඳහා පමණි. ලියාපදිංචි ජංගම වෙළඳුන්ට අත්‍යවශ්‍ය භාණ්ඩ බෙදා හැරීමේ අවසරය ඇත. බස්නාහිර පළාත තුළ පදික වෙළඳාමට අවසර නැත. සිල්ලර වෙළඳසැල් විවෘත කෙරෙන අතර ලබා දී ඇති උපදෙස්වලට අනුව පවත්වාගෙන යා යුතුය. සුපිරි වෙළඳසැල්ද දී ඇති උපදෙස් අනුව පවත්වාගෙන යා යුතුය. බස්නාහිර පළාත තුළ සාප්පු සංකීර්ණ වසා තැබෙනු ඇත. මෝටර රථ ගරාජ්, ටයර් සේවා ආදිය පුද්ගලයින් එක් රැසීමකින් තොරව විවෘත කරේ. හිසකෙස් සැකසීමේ සහ රූපලාවන්‍යාගාර විවෘතයි. එක්වරක සේවය ලබා දී හැක්කේ එක් අයෙකුට පමණි. බස්නාහිර පළාත තුළ නිමියදුම් විකිණීමේ වෙළඳසැල් වසා තැබෙනු ඇත. වැඩිහිටි සහ ළමා නිවාස සහ බන්ධනාගාර සඳහා අමුත්තන් පැමිණීම තහනම් කෙරේ. ව්‍යායාම මධ්‍යස්ථාන, ගෘහස්ත ක්‍රීඩාගාර සහ පීනුම් තටාක වසා තැබෙනු ඇත. මංගල උත්සව සඳහා අවසර නැත. විවාහ ලියාපදිංචීමට අවසර ඇති අතර සහභාගී කරවා ගත හැකි 10 දෙනෙකු පමණි. අවමංගල්‍ය කටයුතු පැය 24ක් ඇතුළත සිදු කළ යුතු අතර සහභාගී විය හැකි පුද්ගලයින් 15 දෙනෙකුට පමණි. ග්‍රස්ත පෞද්ගලික උත්සව, මංගල උත්සව, ආගමික උත්සව ආදිය සඳහා අවසර නැත. පුස්තකාල, සිනමා හල් සහ කෞතුකාගාර තවදුරටත් වසා තැබෙනු ඇත. සැනකෙළි සහ සංගීත සංදර්ශන පැවැත්වීමට අවසර නැත. අවන්හල්ද වසා තැබෙනු ඇත. අන්තර්ජාල හරහා ලබා ගන්නා ඇණියුම් සහ බෙදා හැරීම් සඳහා පමණක් අවන්හල් විවෘත කළ හැකිය. සංභාෂණ රැස්වීම් තහනම් වේ. ඔට්ටු මධ්‍යස්ථාන, කැසිනෝ, රාත්‍රී සමාජශාලා, සම්භාන ආයතන, හෝටල්, විවේකාගාර ආදියද වසා තැබෙනු ඇත. මෙරට කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව 2581ක් දක්වා ඉහළයයි. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්වරයා තවත් කොවිඩ් ආසාදිත මරණ 47ක් අද දින තහවුරු කළේය. ඊයේ දිනේ සිදු ඇති මෙම මරණ අතර වයස අවුරුදු 30ට අඩු එක් පිරිමි පුද්ගලයෙකු සිටින අතර වයස අවුරුදු 30ත් 59ත් අතර මරණ සංඛ්‍යාව 6කි. වයස අවුරුදු 60ට වැඩි පුද්ගල මරණ සංඛ්‍යාව 40කි. මරණයට පත් වූවන් අතර 20 දෙනෙකු කාන්තාවන් වන අතර 27 දෙනෙකු පිරිමි පුද්ගලයෝ වෙති. මේ අතර අද දින තවත් කොවිඩ් ආසාදිත රෝගීන් 2008 දෙනෙකු හඳුනාගත් බව යුද හමුදාපති ජෙනරාල් ශවෙන්ද්‍ර සිල්වා මහතා පවසයි. ඒ අනුව මෙරට මෙතෙක් වාර්තා වී ඇති සමස්ත ආසාදිත සංඛ්‍යාව 2,39,669ක් දක්වා ඉහළ ගියේය. කොවිඩ් ආසාදිතව ප්‍රතිකාර ලැබූ රෝගීන් 1996 දෙනෙකු සම්පූර්ණ සුවය ලබා රෝහල් සහ ප්‍රතිකාර මධ්‍යස්ථානවලින් අද පිටව ගොස් ඇත. ඒ අනුව සම්පූර්ණ සුවය ලැබූ මෙරට කොවිඩ් ආසාදිත රෝගීන්ගේ සංඛ්‍යාව 2,01,389කි. මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. දැන් HDFC බැංකුවෙන් EPF ණය තොරතුරු හා සේවාවන් SMS එකකින්. මෙවර රාජ්‍ය පොසොන් උත්සවය මේ මාස 24 වෙනිදා බිහින්තලේ රජමහාවිහාරස්ථානයේ මැදමළුවේදී පැවැත්වේ. ත්‍රිනිකායක මහානායක ස්වාමින් වහන්සේ හෝ අනුනායක ස්වාමින් වහන්සේ මාර්ගගත ක්‍රමයට අනුව ඊට සහභාගී වෙති. සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කරමින් මෙවර පොසොන් උත්සවය 15 දෙනෙකුට පමණක් සහභාගී වන බව බෞද්ධ කටයුතු කොමසාරිස් ජෙනරාල් සුනන්ද කාර්යපෙරුම මහතා පවසයි. ආලෝක පූජාව ලබන 23 වෙනිදා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කරේ. 24 වන දින ආලෝක පූජාව විවෘත කරනු ලබන්නේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසිනි. මෙම සියලු කටයුතු මාර්ගගත ක්‍රමය අනුව සිදු කිරීමට නියමිතයි. බිහින්තලේ රජමහා විහාරාධිපති ආචාර්ය පූජ්‍ය වලව හැංගුණු වැවේ ධම්මරතන ස්වාමින් වහන්සේගේ අනුශාසකත්වයෙන් වැඩසටහන සැලසුම් කර ඇත. වසර 60කට ආසන්න කාලයක් පුරා සිදු කරන ලද රසායනික පොහොර භාවිතයේ හේතුවෙන් වකුගඩු රෝගීන් 65,000කට ආසන්න සංඛ්‍යාවක් මෙරටින් වාර්තා වී ඇතැයි අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා පවසයි. අලුත්ගමගේ මහතා පෙන්වා දෙන්නේ රසායනික පොහොර ගෙන්වීම නතර කිරීම මගින් නිරෝගී පරපුරක් රටේ බිහිවන බවයි.
රසායනික පොහොරවල TSP වල තියෙන බැරලෝහ සහ වල්නාශක වල තියෙන විනාශය නිසා වකුගඩු වලට වෙන හානිය පිළිබඳ ලංකාවේ ලෝකේ හැමතැනම පරීක්ෂණ පවත්වලා තියෙනවා. අද වෙනකොට වකුගඩු රෝගීන් 65000ක් මේ රටේ ඉන්නවා. අවුරුදු 10 දරුවට දියවැඩියාව හැදිලා. අද හැදෙන රෝග බලපුවාම අපි පාවිච්චි කරන වසවිස මේක ක්‍රියාත්මක කරන්න එනකොට මේක පිටිපස්සේ අභියෝග රැසක් තියෙනවා. වසරකට බිලියන 100ක ගණදෙනුවක් මේක. මේ බිලියන 100ක ගණදෙනුවක් එක්ක අපි සටන් කරන්නේ. හැබැයි අමතක කරන්න එපා. ඒ බිලියන 100 නෙවෙයි අපි පිළිකා රෝහල් හදන්න වකුගඩු රෝහල් හදන්න දියවැඩියාවට මේ සියලු රෝග වලට බෝඩ රෝග වලට රජය වැය කරන මුදල බිලියන දහස් ගාන මේ ජාතික වැඩසටහන ඔබ සහයෝගය දෙන්න. අපි ගොවියට ප්‍රශ්නයක් වෙන්න ඉඩ දෙන්නේ නැහැ. ගොවියට කිසිම පොහොර හිඟයක් ඇති වෙන්න දෙන්නේ නැහැ. ගොවියගේ නිෂ්පාදනය මඩුවක් වුණොත් ඊට වන්දියක් ගෙවන්න අපි සූදානම්. ඒක ගෙව්වට පාඩු නැහැ. ඊට වැඩිය විශාල මුදලක් අපි සෞඛ්‍ය වෙනුවෙන් වෙන් කරනවා. ඒ නිසා මේක දේශපාලනීකරණය කරගන්න එපා. ප්‍රමුඛ පුවත දැන් HDFC බැංකුවෙන් EPF ණයතොරතුරු හා සේවාවන් SMS එකකින් රාජ්‍ය හා පෞද්ගලිකංශයේ රැකියාවේ නියුතු ඔබ කොහේ සිටියත් EPF ණයතොරතුරු හා සේවාවන් ලබා ගැනීම සඳහා කළ යුත්තේ EPF හිස්තැනක් නම හා ප්‍රදේශය සඳහන් කර 071 SMS එකක් එවීම පමණයි. HDFC බැංකුව ඔබ අප සුරකින්න බැංකුව. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. හෙට දිනේ සංචරණ සීමා ලීල් කිරීමෙන් අනතුරුව ජනතාව තවදුරටත් අවධානයෙන් පසුවීමේ අවශ්‍යතාව සෞඛ්‍ය අංශ පෙන්වා දෙයි. කොවිඩ් අවදානම තවමත් රටින් පහව ගොස් නැත. ඉන්දිය ඩෙල්ටා ප්‍රභේදයද මෙරටින් හමු වී ඇත. මෙම තත්ත්වය මත ජනතාව කටයුතු කරන ආකාරය අනුව රට ඉදිරි කටයුතු තීරණය වන බව රජය වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ විධායක සභික වෛද්‍ය ප්‍රසාද් කොළඹගේ මහතා පවසයි. ඉන්දියානු ප්‍රභේදය ශ්‍රී ලංකාවේ මතුවලා තියෙන පසුබිමක ජනතාව අවධානයෙන් සිටිය යුතුයි. ඊ타මත්ම වේගයෙන් පැතිරෙනවා. ඒ වගේම ඊ타මත්ම වේගයෙන් මරණ සිද්ධ වෙන ප්‍රභේදයක් හැටියට අපි හඳුනාගෙන තියෙනවා මේ වෙන විට ඉන්දියානු ප්‍රභේදය. ඉතින් මේ වෙලාවේ අපි ඉල්ලා සිටින ජනතාවගෙන් අත්‍යවශ්‍ය කාරණාවකට හැරෙන්න අනිකුත් කාරණා වලට යන්න එපා. එදියට වගකීමෙන් කටයුතු කිරීම හරහා ලැබෙන ප්‍රතිඵල අනුව තමයි අපේ රටේ ඉදිරි කාලවකවානුව තීරණය වෙන්නේ. පහුගිය සති කිහිපේ රට වසා තැවීම හේතුවෙන් අපිට යම්කිසි ආකාරයකින් රෝගීන්ගේ ප්‍රස්ථාරගත අඩුවීමක් ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙන ආවේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. ශක්ති හඬ අවධානය පිණිසයි. මේ දිනවල ඩෙංගු රෝගයේද හිස ඔසවමින් පවතින බව සෞඛ්‍ය අංශ පෙන්වා දෙයි. එබැවින් ඩෙංගු මර්ධනය කෙරෙහිද අවධානය යොමු කරන ලෙස ඉල්ලීමක් කෙරේ. පරිසරය පිරිසිදු තබා ගැනීම සම්බන්ධයෙන් ජනතාවගේ අවධානය අඩුවීමෙන් පැවතීම ඩෙංගු රෝගය යලි හිස එසවීමට හේතුව වී තිබේ. ඩෙංගු මදුරුවන් බෝවන ස්ථාන සොයා විනාශ කිරීමේ විශේෂ මෙහෙයුමක් බස්නාහිර පළාත් ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති කාර්යාලය හා පොලිස් පරිසර කොට්ටාශය එක්ව අද ක්‍රියාවට නැංවිය. පොලිස් නිලධාරීහු 200 දෙනෙක් ඒ සඳහා එක්ව සිටියහ. ලෝක ප්‍රවෘත්ති COVID-19 වෛරසයේ ඕනෑම ප්‍රභේදයකින් ආරක්ෂාව සැලසීමට ස්පුට්නික් V එන්නත මගින් නැතිවන ප්‍රතිදේහ සමත් බව ස්පුට්නික් එන්නත නිෂ්පාදනය කළ ගමලෙයි මධ්‍යස්ථානය පවසයි. මෙම එන්නත මගින් කොවිඩ් වෛරසයේ බ්‍රිතාන්‍ය ප්‍රභේදයේ සිට ඉන්දිය ඩෙල්ටා ප්‍රභේදය දක්වා සෑම ප්‍රභේදයකින්ම මිනිස් ශරීරයට ආරක්ෂාව සැලසෙන බව මධ්‍යස්ථානයේ ප්‍රධානී ඇලෙක්සාන්ඩර් ගින්ට්බර්ග් පෙන්වා දෙයි. ඇමරිකා එක්සත් ජනපද ජනාධිපති ජෝ බයිඩන් හා ඊශ්‍රායල ජනාධිපති රොවින් රෙව්ලින් අතර හමුවක් මේ මාස 28 වෙනිදා වොෂින්ටන්හි ධවල මන්දිරයේදී පැවැත්වේ. මෙම හමුව දෙරට අතර නොබිදෙන සුළු හවුල්කාරීත්වය හා දෙරට ජනතාව අතර ගැඹුරු සබඳතාව පිළිබිඹු කරන බව ධවල මන්දිරය නිකුත් කර ඇති නිවේදනයක දැක්වේ. කලාපයේ පවතින බොහෝ ගැටලු හා අවස්ථාවන් පිළිබඳව මෙම හමුවේදී අවධානය යොමු කරනු ඇත. ඊශ්‍රායල් ජනාධිපතිවරයාගේ දුර කාලයේ ඉක්මයාමෙන් පවතින බවත් මෙම සංචාරය ඔහු වෙනුවෙන් තිලිනයක් බවත් නිවේදනයෙහි වැඩිදුරටත් සඳහන් වෙයි. පිරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. සූරිය වැව නගරය හරිත නගරයක් වශයෙන් සංවර්ධනය කරේ. නගර මධ්‍යයේ ශාක වර්ග සිටුවීම අනුව ආරම්භ වී ඇත.
කළුවර මාදං මී කොළොන් කළුමැදිරි ආදී දේශීය ශාක වර්ග ඒ අතර වේ. නගරය ආසිත වැව ආසන්නයේ ඇවිදින මන්තිරු සහිත නිදහස් පරිසරයක් සැලසුම් කර ඇති බව නාගරික සංවර්ධන අධිකාරිය පවසයි. හම්බන්තොට මහනගර සංවර්ධනයට සමගාමීව වැඩසටහන ක්‍රියාවට නැංවේ. ක්‍රීඩා පුවත්. ලෝක ටෙස්ට් ක්‍රිකට් ශූරතාවලියේ ඉන්දියාව සහ නවසිලන්තය අතර අවසන් බහතරගේ 3 වන දිනය අදයි. මුලින් පන්දුවට පාර දුන් ඉන්දිය කණ්ඩායම සිය පළමුවෙන්ම සඳහා සිළු දෙනා දැවී ලකුණු 217ක් රැස් කළේ. විරාත් කෝලි ලකුණු 44ක්ද අජින්කියා රෙහානි ලකුණු 49ක්ද රැස් කළහ. පන්දු යැවීමේදී කයිල් ජෙමිසන් කඩලු 5ක් විදහෙළිය. අනතුරුව සිය පළමුවෙනි සඳහා ලකුණු රැස් කිරීම ආරම්භ කළ නවසිලන්ත කණ්ඩායම මිට සුළු මොහොතකට පෙර කිසිවෙකුත් නොදැවී ලකුණු 39ක් ලබා සිටියේය. ටෝකියෝ ඔලිම්පික් කුලලේ සමාරම්භක අවස්ථාව සඳහා පුද්ගලයින් 20000කට ආසන්න සංඛ්‍යාවක් සහභාගී කරවා ගැනීමට සංවිධායකවරු සැලසුම් කරති. ක්‍රීඩාවලට සම්බන්ධ අය මෙන්ම සාමාන්‍ය නරඹන්නන්ද එම පිරිසට ඇතුළත් වනු ඇත. විදේශීය නරඹන්නන් ක්‍රීඩාවලට සහභාගී කරවා නොගැනීමට සංවිධායකවරු පසුගිය මාර්තු මාසයේදී අවසන් තීරණයකට එළඹුණහ. ජපාන නරඹන්නන් සීමා සහිත පිරිසක් දැඩි කොන්දෙසි සහිතව ක්‍රීඩාංගවලට ඇතුළත් කර ගැනීමට නියමිතයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ NSB ගෞරව ප්‍රශංසා. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉතිරි කිරීමේ බැංකුව. රුපියල් මිලියන 45,000ක් පටිනා භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසියක් මේ මාස 22 වෙනිදා සිදු කරන බව ශ්‍රී ලංකා මහ බැංකුව කියයි. දින 91කින් කල්පිරෙන රුපියල් මිලියන 10,000ක් පටිනා බිල්පත්ද දින 182කින් සහ දින 364කින් කල්පිරෙන රුපියල් මිලියන 17,500ක් බැගින් වටිනා බිල්පත්ද ඒ අනුව නිකුත් කිරීමට නියමිතයි. ටෙන්ඩර් බාර ගැනීම එදින පෙරවරු 11ට අවසන් වේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ රට වෙනුවෙන් විශිෂ්ට සේවයක් සිදු කළ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් වූ ඔබට පිදෙන උත්තමාචාරයක් ලෙස ජාතික ඉතිරි කිරීමේ බැංකුව NSB ගෞරව ප්‍රශංසා හඳුන්වා දුන්නා. දැන් NSB ගෞරව ප්‍රශංසා සමගින් 6.75ක අවම පොලියක් යටතේ මිලියන 5ක් දක්වා ණය මුදලක් පැය 2කින් ලබා ගන්න. විශ්‍රාමික රාජ්‍ය සේවක ඔබට වයස අවුරුදු 75 දක්වා ගෙවීමේ පහසුකම්ද සහිතයි. ග්‍රිබ් වාර්තා අනවශ්‍යයි. NSB ගෞරව ප්‍රශංසා ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉතිරි කිරීමේ බැංකුව. ආර්ථික පුවත් ආවරණය යුතුයකම් වගකීම් එක්ක සල්ලි ඉතුරු කරන්න ලේසි නෑ. ඔබේ ස්ථාවර තැන්පතට ආකර්ෂණීය පොලියක් හා ආරක්ෂාවක් දෙන්න අපි පොරොන්දු වෙන්නේ ඒකයි. LOLC Finance ස්ථාවර තැන්පතු ඉතිරිය උතුරන්න. 2001 දෙසැම්බර් 13 වෙනි දින නීතිගත කරන ලද LOLC Finance PLC ICRA ලංකා ලිමිටඩ් වෙතින් SLA ස්ථාවර ශ්‍රේණිය ලබා ඇත. 2011 අංක 42 දරන මුදල් ව්‍යාපාර පනත යටතේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය වෙතින් බලපත්‍රලාභී මුදල් සමාගමකි. මෙරට පොල් නිෂ්පාදනය ඉහළ නැංගීම උදෙසා දිවයින පුරා පොල් පැල මිලියන 4ක් බෙදා දීමේ වැඩසටහනක් ලබන ජූලි මාස 10 වෙනිදා ආරම්භ වෙයි. එම දිනය ජාතික පොල් දිනය වශයෙන් නම් කර ඇති බව පොල් බගා කිරීමේ මණ්ඩලයේ සාමාන්‍ය අධිකාරිණී මානෙල් කුලරත්න මහත්මිය පවසයි. සමාරම්භ උත්සවයේ දින පුත්තලම වැලිකැටිය වත්තේදී පැවැත්වේ. මේ සම්බන්ධයෙන් වැඩිදුරටත් අදහස් දක්වන මානෙල් කුලරත්න මහත්මිය. පුත්තලම දිස්ත්‍රික්කයේ වැලිකැටිය වත්ත තමයි අපේ සමාරම්භ උත්සවය පැවැත්වෙන්නේ. එතනදී අපි බලාපොරොත්තු වෙනවා පොල් වගාවට අයත් සියලුම කටයුතු ප්‍රදර්ශනය කරන්නට. උදාහරණයක් විදිහට ඇලිවැටි ක්‍රමයට පොල් පැල සිටුවීම, ඒත් එක්කම කාබනික පොහොර නිෂ්පාදනය, කාබනික පොහොර කොහොමද පොල් වගාවට යොදාගන්නේ, ඒත් එක්කලම මයිතා උවදුර පාලනය කරන්නේ කොහොමද, කළු කුරුමිනි, රතු කුරුමිනි උවදුර පාලනය කරන්නේ කොහොමද, ඒත් එක්කම සමෝච්ච කාණු සකස් කරන්නේ කොහොමද, මේ වගේ පොල් වගාවට අදාළ පොල් වගාවේ නිෂ්පාදනය වැඩි කරන්නට අවශ්‍ය වෙන සියලුම සාධක අපි ක්ෂේත්‍රයේදී ප්‍රදර්ශනය කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම මේ වැලිකැටිය වත්තෙන් ආරම්භ වන පුත්තලම දිස්ත්‍රික්කයෙන් ආරම්භ වන මේ උත්සවයත් හා සමගාමීව මෙතන වැඩ කිරිගහට යන්න වගේලු. ඇත්තද මල්ලි? නැතුව ළමයිට උගන්වන්න, ගෙවල් හදන්න, ඉඩම් ගන්න. බිස්නස් කරන අයමයි ගොඩක් වෙනවලුනේ. ඔව්. අනිකෙන හැම කෙනාම දියුණු වෙනවනේ. අක්කලට නිසා කියන්නේ ත්‍රිවිල් එලෝපු මට වෑන් එකට පාර පෙන්නුවෙත් මෙතන ඉන්නේ. මේ තියෙන්නේ තැන. ඔබේ ඕනම අවශ්‍යතාවයකට සුදුසු මූල්‍ය විසඳුම් දෙන එන අය දියුණු වෙන අය එන LOLC සමූහය. එන්න දියුණු වෙන්න.
කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන එන්නේ. සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. බොහෝ ප්‍රදේශවලට වැසි රහිත කාලගුණ තත්ත්වයක් පවතින බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරයි. බස්නාහිර මධ්‍යම සබරගමු හා වයඹ පළාත්වලත් ගල් හා මාතර දිස්ත්‍රික්කවලත් වැසි ස්වල්පයක් ඇතිවිය හැකිය. ඇතැම් ප්‍රදේශවල සුළඟේ වේගය වැඩි විය හැක. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන ආවේ. සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. රාත්‍රී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයේ සිරස්තල දැන්වෙන්න යළිත්. දිවයින පුරා ක්‍රියාත්මක සංචරණ සීමා හෙට අලුයම 4ට තාවකාලිකව ඉවත් කරේ. දිස්ත්‍රික්ක 12ක ග්‍රාම සේවා වසම් රැසක් හෙට සිට හුදකලා තත්වයට. රට විවෘත කිරීමට අදාළ නව මාර්ගෝපදේශ නිකුත් වෙයි. කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව 2581ක් දක්වා ඉහළට. මෙවර රාජ්‍ය පොසොන් උත්සවය මිහින්තලේ රජමහා විහාරස්ථානයේදී ඇමරිකානු හා ඊශ්‍රායල් ජනාධිපතිවරු ලබන 28 වෙනිදා හමු වෙති. නවසීලන්තයට එරෙහි ටෙස්ට් තරගයේ ඉන්දිය පළමුවෙනිම ලකුණු 217කට සීමා වෙයි. රාත්‍රී ප්‍රධාන ප්‍රවෘත්තියින් සමාප්තයි. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශයට www.slbc.lk වෙබ් අඩවි ඔස්සේද ඔබට සවන් දිය හැකියි. ජාතික ගුවන්විදුලියේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය හෙට උදෑසන 6ට.